මොකද්ද ඇත්ත මොකද්ද බොරුව? ෆැන්ටසි රියැලිටි. එතකොට මොකද්ද ඩුවල් ෆැන්ටසි? එතකොට මොකද්ද ඇත්තටම රියැලිටි? ඌ එන්න එන්නම ආස කළු කරා, යන පාර රළු කරා, කෑව මති මතලු මරා, සල්ලි හෙව්ව හලි බලු මරා, මනෝ පාරවල් අල්ලු කරා, මං වෙන මතකට තල්ලු කරා, හැම හීනයේම අහු මුල්ලු කරා, ගියා මුලේ සිටම දල්ලු කරා, දුව හැල්මේ නෑ අතේ පිච්චක්, සැපේ ඉන්නේ දැන් ගමේ ඇච්චොත්, ෂුවර් කරන්න බෑ නාරි චිත්තම්, මච්ච පාදන් ඩල්ලේ පාෂක්, ඉද්දි පාට නෙමෙයි මිනිය පාට, ඉරලා ඉන්නේ මඩ දනිය ගාඩ, දාන දෙන්න එපා පින්න බලලා, කන්න දෙද්දි දීපන් බඩ ගිනිය කාඩ, මරුවල්ලේ තියන් ලකා ගහන බොල රිටර්න් බලන් දෙන්න එපා දාන, අනි නීතියට වැඩ සෝබාදාම මුනි පිච්ච අභාව උපාදාන, මට ගිලිහෙන දේ ගැන හිතන කොහොම තමොලික සද්දා වදනය කොහොමන් දැනගත මඩ හැගනි උඹේ ලෝම, ෆිලොසොෆිය දෙන්න ඩිප්ලෝමා පරන් ගියා ගියා වගේ කෝටේ බොට පිස්සු දෑ බොල පිස්සු වනන් ගියා, මල දාට ඉන්න තනි රකින්න ඉන්නේ නිල මැස්සෝ අරන් ගියා, බඩු පොඩි ගහන්න බලන් ගියාම වගේ මදි ගහන්න වොරන්ටි නෑ අපිට කරන්ට් ගියාම බලන් ඇරලා පස්සේ.